හෙලෝ යාළුවනේ, ඉතින් අපි යන්නේ අද අපේ පැත්ත පෙන්නන්න. ඉතින් ඒ කියන්නේ අපි ඉන්නේ කඩුවෙල. අපේ පැත්ත පෙන්නන්න තමයි අපි යන්නේ. ඉතින් පැත්ත කියන්නේ අපි ඉන්න පැත්ත. යන්කෝ පෙන්නන්න. මේ ඉන්නේ බල්ලෝ, අපේ බල්ලෝ. මුට කියන්නේ කික්කි, මුට කියන්නේ ටිකි. මේ ඉන්නේ අපේ පොඩි මෑන්. හායි හායි. මේ ඉන්නේ අපේ බ්‍රූනෝ. හැමතැනම බල්ලෝ ඉන්නේ. මේ ඉන්නේ අපේ පරණ අතහැරලා දාපු ගෙයක්. ඉතින් පරණ ගෙයක්. ඔය කට්ටියට මම වීඩියෝ එකක් දාන්න හිටියා. අම්මට බල්ලෝ එළියට පැනලා ඉතින්. ඉතින් අතහැරලා දාපු කලාව. එන්නේ නෑ කවුරුත් තාම. හොඳ පොඩි බල්ලෙක් ඉන්නවා දැක්කද? ඔය දුවන. මේ තියෙන අර අතහැරලා දාපු ගේ පිටිපස්සේ. ආ ඉන්නවා අපේ පොඩි මෑන් ආයි නැවතත්. නැවතත් ඉන්නවා අපේ පොඩි මෑන්. ආ යාළුවනේ අපේ හොටෙල් එකක් තියෙනවා. අපි එහෙනම් හොටෙල් එකේ සෙට් වෙමු. යාළුවනේ ඉතින් දැන් මේ අපි හොටෙල් එක ගාවට ආවා. මේ තියෙන හොටෙල් එක. මේ තියෙන අපේ හොටෙල් එක. මිතල ගෑන් හොටෙල් එක. මේ ඉන්නේ අපේ මිතල ගෑන් හොටෙල් එක. අපි යන් ඉතින් පූල් එක ගාවට. පූල් එකේ නම් අර ගම් වතුර ආපු නිසා හින්දලා තියෙන්නේ. එහෙනම් පූල් එක පෙන්නන්නම්. මේ තාම පූල් එක වස් කරලා නෑ යාළුවනේ. පූල් එක වස් කරගෙන නෑ. මේ ඉන්න අපේ පොඩි මෑන්. අර ඉන්න අපේ පොඩි බල්ලෙක් ඉන්නවා මේ පැත්තේ ගෙනල්ලා. ඌ. මේ තියෙන අපේ පූල් එක. මිතල ගෑන් හොටෙල් එකේ. අපි දැන් ඉන්නේ පූල් එක උඩ. හැමතැනම පූල් එක තියෙන්නේ. පූල් එක තාම වස් කරලා නෑ. යාළුවනේ ඉතින් අපි තවත් තැනකින් සෙට් වෙමු. මේ ඉන්න අපේ බල්ලෝ ටික පස්සෙන් එනවා ඉතින්. උන්ට තමයි කියන්නේ ටිකි. ටුටු. මේ වීඩියෝ එකට එන්න, වීඩියෝ එකට. මේ ටුටු වීඩියෝ එකට එන්න බෑ ඉතින්. ටුටු ටුටු. යාළුවනේ ඉතින් මේ තියෙන්නේ අපේ හොටෙල් එකේ අර මේ වැඩ කරන කට්ටිය ඉන්නේ. බෝඩින් වගේ කියලා බෝඩින් සල්ලි දෙන්නේ නෑ ඒ කට්ටිය. බෝඩින් එක කෑල්ලක් තමයි මේ තියෙන්නේ. යාළුවනේ ඉතින් මේ තියෙන්නේ අපේ ආර්ථිකේ වත්ත. ඔයාලට පෙන්නන්න. මේ තියෙන අපේ කේල් ගස් ටික ආච්චිගේ. මේ කේල් කැනක් වැටලා ආයේ ඒක උඩින් කේල් ගහක් එනවා. මේ තියෙන්නේ. මේ තියෙන අපේ ලිඳ. ඒකේ මාළු ඉන්නවා. සාරි එකක් බෙම ඉන්නවා ගම් වතුරට ආපු හොඳ ගුරාමිලා ඉන්නවා. සුපිරි මාළු ටිකක් ඉන්නවා. අපේ ටැංකියේ මාළු නැති වෙලාවට ඒකෙන් නෙවෙයි අපි අල්ලගන්නේ මාළු. තාම ගම් වතුර නිසා තාම පස මේ වේලිලා තියෙන්නේ. ඒ නිසා තාම වගා කරලා නෑ. යාළුවනේ ඉතින් මේ අපි ආච්චි දෙවෙනි වත්තට ආවිල්ලා ඉන්නේ. මේ තියෙන අපේ ආච්චි දෙවෙනි වත්ත. මේ තියෙන අපේ ආච්චි දෙවෙනි වත්ත. ඒක නම් අපි මේ සෙල්ලම් ගයක් අතර තිබ්බේ. ඒක කැඩුවා මෙන්න මේ ගෙදර තීන්ත ගන්න ඕන නිසා කැඩුවා. මේ මගේ ඈ පැත්තෙන් ගියා. ඒකේ තීන්ත ගන්න ඕන නිසා කැපුවා. කැඩුවා. මේ තියෙන අපේ මේ සෙල්ලම් ගේ කඩලා තියෙන්නේ. ඒක නිසා මේ හැමතැනම කඩලා. අපි ලිඳක් ගෑරුවා. මේ ඉතින් තාම වතුර එන්නේ නෑ. ඔය ලිඳ තාම නෑ. ගැඹුරු නෑ තාම. අපේ වත්ත ඉතින්. මේ ඉන්න අපේ අඹ ගහ.. ආ ඉන්නවා අපේ ආ ඉන්න ආයි පොඩි මෑන් ඉන්නවා අපේ. ගේ උඩ ඉන්නේ ඒක. වහලි උඩ ඉන්නේ අපේ. එන්නේ යන් සෙන්ජය. ඉතින් යාළුවනේ අපේ ගේ ටිකක් දුර යද්දි මේ වත්ත තමයි තියෙන්නේ. මේ ඉතින් ආයි වත්ත තව ඕක ඇතුළට නෑ යන්න එපා කියලා තියෙන්නේ. ආයේ ගෙවල් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ අපේ ගෙවල් ළඟ තියෙන කොම්පැනිය. ඒ කියන්නේ ටයිල් අනම් මනම් හදන්නේ. ඒ වගේ එකක්. යන්න බලමු. යන්න පුළුවන්. තාප්ප නගින්න ඕනේ නේ. තාප්ප නගින්න නැතුව යන්න පුළුවන්. දැන් වහලා තියෙන්නේ ඒක. පස්සේ දවසක මේ කොම්පැනි වීඩියෝ එකක් අරන් එන්නම්කෝ. දැන් ඉතින් අපිට ආයි යන්න තියෙන්නේ තැනක් තියෙනවා. අපි එහෙනම් එතනින් සෙට් වෙමු. යාළුවනේ ඉතින් අපි කියපු තැනට ආවා. අපි ඉන්නේ තුන්වෙනි තට්ටුවේ ගෙදර. තුන්වෙනි තට්ටුව හදලා නෑ තාම. ඔයාලට පෙන්නන්නම් මේ වටේ තියෙන view එක. යාළුවනේ ඉතින් අපේ මෙතනින් මේ අපේ ව්ලොග් එක ඉවරයි. ට්‍රැවල් සද්ද සබ් කරගෙන යන්න. අන්න ඒ වගේම අපේ ට්‍රැවල් සද්ද සබ් කරගෙන යන්න. බෙල් අයිකන් එකට ඕල් කරන්න. ලයික් බටන් එක ක්ලික් කරලා අපේ වීඩියෝ එක ක්‍රෙඩිට් එක ගමන් ඔයාලා බලන්න තියාගන්න. එහෙනම් යාළුවනේ අපේ ව්ලොග් එක මෙතනින්.